සේ දුක් ගිනි උලන ජීවන ගමන් මගේ බොහෝ බාධක මැදින්, දුෂ්කරතා මතින්, කඳුළු අතරින් සිනාසෙන ඒ ආදරණීය සාංසාරික නාමය ගැහැණිය නැතිනම් කාන්තාව. ඇයට පුංචි හෝ අස්වැසිල්ලක් වන්නට, පිපාසයට දිය බිඳක් දෙන්නට, කුසගින්නට බත් කටක් දෙන්නට, දුක කියන්නට, අසන්නට, ළඟින් ඉන්නට, එරන්දතියට ඉඩ දෙන්න. කාන්තා ඔබ වෙනුවෙන් එරන්දති සමාජ සත්කාර පදනම බිහි වුණා. බොහෝ කාලයක් පුරාවට ආසනය පුරා සිටින දුක්ගිනි උහුලන අසරණ කාන්තාවන්ට පිහිට වූවා. එරන්දති පදනම හරහා ඉදිරියේදීත් විශාල මෙහෙයක් කිරීමට මා බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ දිග හැරෙන්නේ එරන්දතිය කළ සේවාවන් කිහිපයක්.